හැම දෙනාම සාදරයෙන් පිළිගන්නවා ටෙක් එකේ ගීක් විතින් ගෙන එන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් මම subscribe කරගන්න. ඔයාට කලින් පෙන්නා වගේ intro එකක් හදා ගන්න ඕන නම් ඔයා Google එකට ගිහිල්ලා මේ විදිහට search කරන්න. ඔයා දැන් මෙතනින් උඩින් මෙන link එක click කරන්න. දැන් ඔයා get started කියන දේ click කරන්න. දැන් ඔයා මෙතනින් වීඩියෝ කියන තැන click කරන්න. දැන් ඔයා මෙතන තියෙන වීඩියෝ වලින් කැමති වීඩියෝ එකක් තෝරගන්න. ඔයා දැන් තෝරගත්තු වීඩියෝ එක click කරන්න. ඔයා දැන් create now කියන තැන click කරන්න. ඔයා දැන් your logo here කියන තැන click කරන්න. ඔයා දැන් මෙතනින් upload කියන තැන click කරන්න. ඔයා දැන් මෙතනට ඔයාගේ logo එක දෙන්න. ඔයා දැන් මෙතනට ඔයාගේ channel එකේ නම type කරගන්න. දැන් ඔයා මෙතනින් preview කියන තැන click කරන්න. ඔයාට මේ intro එක HD විදියට watermark නැතුව save කරගන්න නම් මේ website එකට ගෙවන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාට මේ වීඩියෝ එක free watermark එකත් එක්ක save කරගන්න ඕන නම් free preview කියන තැන click කරන්න. ඔයාට මෙතනින් ඔයා හදාගත්තු intro එක play කරලා බලන්න පුළුවන්. දැන් ඔයා ඔයාගේ profile icon එක click කරලා my videos වලට යන්න. දැන් ඔයා හදාගත්තු intro එකේ download කියලා තියෙන තැන click කරන්න.